හරි සුබ දවසක් යාළුවෝ හැම දිනකටම මේ අද මම වීඩියෝ එකක් දාන්න බැලුවේ මේ උඹ දවසකින් වීඩියෝ එකක් දාන්න බැරිනා මේ වගේ ප්ලේට් ටැම්ප් එකක් කවුරුත් මේක දන්නේ නැති සබ් ඇම්ප් එක කියන්නේ මේකට තමයි මේ ප්ලේට් ටැම්ප් එක ගොඩක් එන ලෙඩක් තමයි මේ ෆියුස් එක මෙතන තියෙන ෆියුස් එක මේ පිච්චෙනවා. ඒ අලුතෙන් අපි එකක් දෑවත් දානකොටම ටක් ගාලා පිච්චිලා යනවා. ඒ ලෙඩේ හදන හැටි තමයි මම කියලා දෙන්නේ නැතුවේ. මේක 90%ක්ම එන ලෙඩක් සබ් ඇම්ප් වල. මේක නම් වතුරකින් පොඩ්ඩක් වැදිලා තමයි මේක පිච්චිලා තියෙන්නේ. මේ සමහර ඒවා නිකනුත් ගොඩක් වෙලාවට මේක පිච්චෙනවා. මේක හදාගන්න තියෙන්නේ මේ බෝඩ් එක ගලවගෙන මේකේ ඇන හතර ගලවගත්තට පස්සේ තියෙන FPT මේ ඩ්‍රයිවර් එක මේ ඉන්වර්ටර් එක වැඩ කරන මේ FPT දෙකක් තියෙනවා. ඒ දෙක තමයි ගොඩක් දුරට ෂෝට් වෙන්නේ. අපි ගලවගෙන බලමු මේ දෙක දාලා කොහොමද මේක හදන්නේ කියලා. හරි මේ අපි මේ ඇන හතර ගලවගෙන මුලින්ම බෝඩ් එක මේ අනිත් පැත්ත හරවගෙන ඉන්නේ මේක FPT දෙක පාස් ගන්න අපි. අපි මේක මේ දැන් මෙන්න මේ කැලේ දෙක තමයි දාන්න ඕනේ. මේ කළු පාට කැලේ දෙක නෙමෙයි මේ මෙටල් එකත් එක්ක තියෙන FPT දෙක තමයි දාන්න තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේක IRF 44 කියන නම්බරේ තමයි එන්නේ. ගලවගෙනම බලමු අපේ නම්බර එක. ඒකට පැහැදිලිනේ. මේ නම්බර එකේ තියෙන IRF 44 මේන් කැලේ දෙකක් තමයි ඕන වෙන්නේ. මේ විරඳ පොලේ ගන්න තියෙන ඕන තරම්. මේක ඔරිජිනල් ගන්නකොට ඔරිජිනල් දෙයක් කියලා ගන්න. මේ අපි මේන් දෙයක් ගෙනාවා. දැන් අපි දාලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. හරි අපි ඔරිජිනල් මේ වගේ කැලේ දෙකක් මේ ගෙනාවා. මේක අපි පාස් කරගෙන බලමු කොහොමද මේ වැඩ කරන්නේ කියලා. ගොඩක් දුරට මේක පිච්චෙනකොට ඔය කෑල්ල පිච්චෙනකොට මේ විතර පාත් එකම තමයි පිච්චෙන්නේ. එහෙම වුණොත් ගොඩක් දුරට කම්බියක් ඒක බලලා පාත් ගන්න වෙනවා. මේකෙත් එක පැත්තක කෑල්ලක මේ පාත් එක පිච්චිලා තියෙනවා. ඒකට අපි මේ කෑල්ලෙම තියෙන පින් එක කපන්න නැතුව දික් කරලා පාත් ගමු. තිබ්බ ආකාරයටම මේ දෙක දාලා පාත් ගන්න තියෙනවා. මේක දැන් මැද පාත් එක පිච්චිලා තියෙන්නේ. එහා අයිනි පාත් එකත් පිච්චිලා තියෙන්නේ. ඒ හන්ද ඒ පින් දෙක තියෙද්දි මේ කොනේ පින් එක විතරක් අපි ඇතුළට බස්ස ගන්න.
හරි මේ විදිහට අපිට පාස් ගන්න තියෙන මේක මේ පැත්තේ පින් දෙකක් මේ පාත් දෙක පිච්චිලා තිබුණා හන්ද අපි මේ කෑල්ලෙන්ම යා කරලා හදාගත්තා. මේ අපේ වැඩේ අවසානයේ අපි බලමු මේක මේ තිබුණ විදිහට මැන ටික හයි කරලා වැඩ කරනවද කියලා. normal පිච්චිලා නම් මොකුත් මේ පිනර දාලා සෝදන්න එහෙම ඕනේ නැහැ. මේක වතුර ගිහිල්ලා පොඩ්ඩක් තිබුණා හන්ද පින මේ පෙට්‍රල් පොඩ්ඩකින් සෝද ගන්නවා මේක. නැතිනම් අවශ්‍ය වෙන්නේ නැහැ ඉතින්. වතුර ගිහිල්ලා නම් අනිවාර්යෙන් පොඩ්ඩක් බෝඩ් එකේ සෝදලා දාන්න පෙට්‍රල් පොඩ්ඩකින්. මේකේ මේ ප්‍රයිස් හෝල්ඩර් වගේක් තියෙනවා ඒකත් ඒකම පාස් කරලා දානවා. ප්‍රයිස් හෝල්ඩර් නැත්තම් පාස් කරන්න අවශ්‍ය නැහැ. හරි අපි මේක හයි කරගෙන බලමු කොහොමද වෙන්නේ කියලා. අනිවාර්යයෙන් මතක තියාගන්න මේ ගැලෙවුවට පස්සේ මේ වගේ තියෙනවා මේ මයික්‍රෝ ප්ලේට් දෙකක්. ඒක අනිවාර්යෙන් තියන්න ඕනේ නැත්නම් මේක මේ චැසියක් මේ ස්ක්‍රීන් එකත් එක්ක මේ FPT එකේ මේ මෙටල් එක සම්බන්ධ වෙන්න බෑ කොහොමද නැත්නම් මේ පිච්චෙනවා. ඒක අනිවාර්යෙන් ඒ දෙක අතර සම්බන්ධය නැති වෙන්න තමයි මේ කෑලි දෙක තියන්නේ. ඒක මුලින්ම මේකටම අලව ගත්තා නම් දෙයිසි. හරි පියන ටික දාගෙන බලමු. හරි දැන් අපි මේකට සප්ලයි ටික දීලා බලමු මේ වැඩ කරනවද කියලා. මේක මෙතන ගහලා තියෙනවා මේ ඇන තුනක් දාන තියෙනවා වයර් තුනක් සම්බන්ධ කරන් පෝට් එකක් තියෙනවා. මේකේ GND කියන්නේ ඍණ එක 12 වෝල්ට් කියලා ගහලා තියෙනවා. ඒකට ප්‍රධාන ධන එක. ආය REM කියලා ස්ටෑන්ඩ් බයි මේ ස්විච් ලයින් එකක් තියෙනවා. ඒකටත් දෙන්න තියෙන ධන එකම තමයි. අපි මෙහෙම චෙක් කරන හන්ද මේ දෙකම එකට සම්බන්ධ කරනවා. නැත්නම් මේක මේ වීල් එකට හරි වාහනයකට හයි කරනවා නම් මේ මැද ලයින් එකට ස්විච් එක කරනවා තමයි ධන සප්ලයි කරන්නේ.
හරි ඔයාලා මේ ලෙඩේ හදන හැටි මේ ඉගෙන ගත්ත කියලා මම හිතනවා. මේ ප්ලේට් ටැම්ප් එක හදන හැටි මම අර සරලව කියලා දුන්නේ. මගේ channel එක subscribe කරන්න. මේ like comment දාන්න අනිවාර්යයෙන්. මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හැමදේම සුබ දවසක්.